තමා බං වෙද පපුවේ නෑ අරිෂ්ඨ උගේ ඇතේ පැක් වල කස ඒවා කාලා චිටි වගේ පැණි රස දිව. Insane now. Yeah. Yeah. Okay. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ. රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ. ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන්. සිද්ධ වෙන්න ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන්න පැය 24. චේතනාව හුරු කරාම සයිලෙට. ඇස් දෙකෙන් බලා ගනින් මං ගේම දෙන්නේ දයිවට. ගහන පාර ගැව්වම රිදෙන්නම ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම. කෙවුණ අවුරුදු 20ම ලොකුම පන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවසන් වාර දෙවෙනි පාර බං. අඩි ගණක උඩ ඉන්න නවකයෝ දෙපයි පොළවේ ගාව බං. උඹලා තනි ජරාව බං. ආපු පාරේ නෑ දෙපැත්තේ රෝස මල් තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරමක් අප්‍රසන්න සිද්ධි. අත්දැකීම වේවැල් මට ගැහුවා වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයත් කරා. එක පහරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් හෙන විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මං සුනාමියක් වෙලා. පෙළන යවසන් ජවනිකාව හරිම දවසේ නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ බොලව හොඳම හරිය නෙවෙයි මේ තාම. බලපන් මං එන පාර බොලක මිනුමේ මැනපන් මාව ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝ උඹ පිරිමියෙක් වෙලත්. මං අවංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස්. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ. රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ. ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන්. සිද්ධ වෙන්න ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන්න පැය 24. කනා මැතිරියන්ව දැකලා ගින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා අපේ අත්වලට හිනා. මං අඟුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහොමවත්. මොලෙන් හිතන්න ගත්ත හින්දා බෙරිලා ඉන්නේ මෙහෙමවත්. මිනිස්සු තමයි අපායේ දිව්‍ය ලෝකයකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට ලෙන්ගතු යකාගේ බැල්ම වැටුණු ජීවන රටාව හිතුවක්කාරකම පොවන්නේ මට බලෙන්ම. තිබුණ ඕන තරමක හේතු මට නිස්කාරණේ මැරෙන්න. උඹ පින්සලක් හොයද්දි චිත්‍රයන් තමන් ඇඬෙන්න. කාලකණ්ණි මිත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරි දේ මං කරපු අවුලක. සරලයි පිරිමි භාග මාරු වෙයන් ගවුමට. සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අව්වට. බැමට කරන හානියක් අඳුරගත්ත පානියත් අවස්ථාවාදී හැත්ත කෝ වරෙන් මෙතන වාසියක්. උඹලා කියන අකුරු හෝඩියෙත් නැති. ගේමේ රඟන සිඟිති හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු අදන ගලප ගද්දි වයස 15ක් ඇති. මට බනින යවුන් මගේ සින්දු අහලවත් ඇති. කවුද සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. Yeah.